අඩුවට පවර් මික්සර් හොයපු ඔයාට තියෙනවා අපි සුපිරි පවර් මික්සර් එකක් ගෙනල්ලා 8 channel power mixer එකක්. අපි බලමු විස්තර ටික වීඩියෝ. ඒ වගේම ආදරෙන් සාදරෙන් අපේ YouTube channel එකට පිළිගන්නවා. අදත් ගෙනාවා පවර් ඩැම්ප් එකක් පිළිබඳ විස්තර ටිකක්. ඉතින් වීඩියෝ එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න කියලා ආරාධනා කරන ගමන්, අපේ YouTube channel එක subscribe කරලා අපට sub එකක් දෙන්න කියලා ආදරෙන් ඉල්ලනවා. ඉතින් අපි K-Tronic කියලා බ්‍රෑන්ඩ් නේම් එකක් හදාගෙන, ඉලෙක්ට්‍රොනික් පිළිබඳව ඔයාලට දැනුම සහ මේ වගේ අයිටම් පිළිබඳ විස්තර තමයි ගේන්නේ. ඉතින් channel එක subscribe කරන්න. මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් වීඩියෝ එකට කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම වීඩියෝ එකට ලයික් එකක් දාලා අපට සබ් එකක් දෙන්න කියලා ආදරෙන් ඉල්ලන ගමන් එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් මේක 8 channel mixer එකක්, channel අටක් තියෙනවා. ඒ වගේම මේක what අටසීයක අවුට්පුට් එකක් පාට ගන්න පුළුවන්. What දෙසීය තිහෙන් තමයි වැඩ කරන්නේ. What අටසීයක අවුට්පුට් එකක් ගන්න පුළුවන්. ඊට පස්සේ Bluetooth, pen, AUX ඒ වගේ පහසුකම් ටික ඔක්කොම තියෙනවා. අපි මේක අන්බොක්ස් කරලා බලමු. මේකේ, වැඩි දුර විස්තර ටික අපි මේක අන්බොක්ස් කරගෙන බලමු. ඉතින් මේක අපි මෙන්න මෙතනින් මේ විදිහට අන්බොක්ස් කරගමු. AC cable එක හම්බ වෙනවා අපට මේකට. ඊට පස්සේ මේ විදිහට තමයි තියෙන්නේ, සේෆ්ටි විදිහට තියෙනවා. ඇම්ප් එක බොක්ස් එකෙන් එළියට ගත්තම ඔයගොල්ලන්ට මෙහෙම තමයි බලා ගන්න පුළුවන්. මේකේ, චැනල් අටක් තියෙනවා. මෙතනින් මෙතනට ගත්තම චැනල් අටක් තියෙනවා. ඊට පස්සේ මෙතන වොලියුම් අප් ඩවුන් එක තියෙනවා. ඉෆෙක්ට් එක තියෙනවා. ඊට පස්සේ ෆෝන් ජැක් එකක් ගහන්න පුළුවන් මෙතනට. ඊට පස්සේ පෙන් එකක් පුළුවන්, SD card එකක් පුළුවන්, Bluetooth පුළුවන්, AUX පුළුවන්, රෙකෝඩ් ගන්න මේ විදිහට ජැක් දෙකක් තියෙනවා. මෙතන මූඩ් මාරු කරන්න, සින්දු මාරු කරන්න ඒ බටන් සෙට් එක තියෙනවා. මෙතන ඩිස්ප්ලේ එක තියෙනවා. මෙතන ඩිස්ප්ලේ එකක් තියෙනවා. මෙතන ඉෆෙක්ට්, මාරු කරන ඩිස්ප්ලේ එක තමයි මේ තියෙන්නේ. ඊට පස්සේ මෙතන ඉක්වලයිසර් එක තියෙනවා. ඔයාලට බේස් එක, අර එහෙම ඉක්වලයිසර් එකෙන් වෙනස් කරගන්න පුළුවන්, හර්ට්ස් ගාන. මෙතන මේ ෆෝන් ජැක් එකේ වොලියුම් එක තමයි මෙතනින්, පේන්නේ. ඊට පස්සේ මෙතනින් තියෙන්නේ මේ ලයින් ටිකේ වොලියුම් එක. මෙතනින් ඉතින් ඉෆෙක්ට් අනම් වරන් ඒ මිඩ් එක ඒ ටික වැඩි කරගන්න එක, ලෝ එක වැඩි කරගන්න ටික තමයි මේ ටිකෙන් තියෙන්නේ. තුවක් ඒ ගැන හිත කාරෙන් ඉන්නට බෑ අනේ වාගෙන වේ. ඉතින් මෙතන මේන් අවුට් එක තියෙනවා. ඊට පස්සේ ස්පීකර් අවුට් එක මෙතන තියෙනවා. මෙතන පවර් ඒ සෙට් එක තියෙනවා. ඔය ටික තමයි මේ පැත්තෙන් පේන්න තියෙන්නේ. මෙතන ඔයාලට මේක හම්බ වෙනකොට මාස හයක වොරන්ටි එකක් හම්බ වෙනවා. ඒකට සීල් එක මෙතන ගහලා එවනවා අනිවාර්යයෙන්ම. මේක ගලව ගන්න නැතුව තියාගන්න ඕන වොරන්ටි ක්ලේම් කරනවා නම්. ඔය ටික තමයි දැනට තියෙන්නේ. ඉතින් මේක පේන්න එළියෙන් අනිත් ඒවා ඔක්කොම ඇතුලේ තියෙන්නේ. අපි බලමු මේකේ අනිත් විස්තර ටික කොහොමද ගෙදරට ගෙන්න ගන්නේ, කීයක් වෙනවද, ඒ ටික අපි බලමු වීඩියෝ එකේ. මැනුවල් එක මේක තියෙනවා. මේක එළියට ගන්න කලින් ඇතුලේ තිබ්බේ. ඒක හින්දා ඉස්සෙල්ලා පෙන්වන්න බැරුණේ. මේක විදිහට ඔයාලට මේක හදාගන්න පුළුවන්. මේ ඇති. ඉතින් මේ ඇම්ප් එක ඔයාලට ගෙදරට ගෙන්න ගන්න ඕන නම් අපි ඔය පේන WhatsApp number එකට මැසේජ් එකක් දාන්න. මේකේ ප්‍රයිස් එක එනවා 32500ක් ඔයාලට ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඩෙලිවරි ෆ්‍රී එක. ඩෙලිවරි ෆ්‍රී දෙනවා අපි මේක ගේනකොට. COD ක්‍රමයට ගේන්න බෑ. මේකට අපි කෑෂ් ගන්නවා. COD කරන්නේ නෑ. ඕන කට්ටිය ඉන්නවනම් අනිවාර්යෙන් WhatsApp message එකක් දාන්න. මොකක් හරි වීඩියෝ එක අඩුපාඩුවක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. චැනල් එක subscribe කරලා තියාගන්න. එහෙනම්, මික්සර් එක ඕන නම් අනිවාර්යයෙන්ම අපිට කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා.. රිප්ලයි එකක් දෙනවා අනිවාර්යයෙන්. මේ කියන්නේ අපේ WhatsApp message එකක් දාන්න අමතක කරන්න එපා. අනිවාර්යයෙන් රිප්ලයි එකක් අපි දෙනවා. COD කරන්නේ නැහැ, කැෂ් දාන්න බලාගෙන අපිට මැසේජ් එකක් දාන්න එහෙනම්. ඩෙලිවරි කොස්ට් එක අපි බාර ගන්නවා. ඒක අපි ෆ්‍රී කරලා දෙනවා ඔයගොල්ලන්ට දෙන ඔෆර් එකක් විදිහට අලුත් අවුරුද්දේ. එහෙනම් අදට වීඩියෝ එක ඔච්චරයි. එහෙනම් ගිහිල්ලා එන්නම් අලුත් වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු වෙන් හැමෝටම ජය.